ඔන්න අදත් අපි ඔයාලට අරගෙන ආවා අපේ රියල් කැපැසිටි ටෙස්ට් කරන වීඩියෝ සීරීස් එකේ ගොඩක් පොපියුලර් සෙල් එකක් තමා අපි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක තමයි EVE brand එකේ ampere hour CLF 100 කියන සෙල් එක. ඉතින් තවදුරටත් අපි කතා කර කර ඉන්න ඕනේ නෑ. අපි ගිහිල්ලා අපේ ටෙස්ට් බෙන්ච් එකට මේක හයි කරලා අපි ටෙස්ට් එක කොහොමද වෙන්නේ කියලා බලමු. ඔන්න අපි දැන් අපේ පොසිටිව් ටර්මිනල් එක කනෙක්ට් කරගත්තා. ඊළඟට අපි අපේ නෙගටිව් ටර්මිනල් එක කනෙක්ට් කරගත්තා. හරි. දැන් අපි අපේ ටෙස්ට් එක ස්ටාර්ට් කරලා බලමු. ඔන්න අපිට දැන් අපේ ඇම්පියර් අවර් 100 EVE සෙල් එකේ රිසල්ට් එක ඇවිල්ලා තියෙනවා. අපි බලමු කොහොමද මෙයාගේ ඇක්චුਅල් රිසල්ට් එක කියලා. ඔයාලට පේනවා ඇති ඇම්පියර්ස් 40කින් අපි චාර්ජ් කරලා තියෙනවා, ඇම්පියර් 40කින් ඩිස්චාර්ජ් කරලා තියෙනවා, ඇම්පියර් 40කින් ආයි චාර්ජ් කරලා තියෙනවා. ඉතින් මෙතනදී අපි 1යි 2යි ගත්තොත් අපි ඇම්පියර් 40කින් චාර්ජ් කරලා 3.6ට ගෙනihin තියෙනවා. ඊට පස්සේ අපි ඩිස්චාර්ජ් කරලා තියෙනවා 2.5 වලට, ඒත් ඇම්පියර් 40කින්. ඉතින් ඔයාලට පේනවා ඇති අපි ඒ රේන්ජ් එකේදී 103.97ක කැපැසිටි එකක් පෙන්වනවා මේ EVE 100 ampere hour battery cell එකේ. ඉතින් මේක ගොඩක් කොමන් බැටරි සෙල් එකක්. මොකද අපි දන්න කාලේ ඉඳන්ම EVE ලා මේ බැටරි සෙල් එක හදලා තියෙනවා. ඉතින් මේක ගොඩක් දුරට හදන්නේ කොහොමත් හෝම් ස්ටෝරේජස් වලට. ඉතින් අපි දන්නවා, ඔයාලා විතරක් නෙමේ ලෝකෙම දන්නවා මේක EVE කියන හොඳ බ්‍රෑන්ඩ් එකක්. ඉතින් අපිට මේක හොඳට රෙකමන්ඩ් කරන්න පුළුවන් බැටරි එකක්.